මේ විදිහට බැලුවොත් ඔයාලට හරියටම තීරණය කරන්න පුළුවන් ඔයා නිව්ටන්ගේ තුන්වෙනි නියමය දන්නවද කියලා. නිව්ටන්ගේ තුන්වෙනි නියමය කියපුවාම ඒක නොදන්න කෙනෙක් නැහැ. හැමෝම කියන්නේ සෑම ක්‍රියාවකටම දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වූ විශාලත්වයෙන් සමාන වූ ප්‍රතික්‍රියාවක් තියෙනවා කියලා. ඒක තවත් පැහැදිලි කරනවා නම් මෙහෙමයි. මුලින්ම දැනගන්න ඕනේ වස්තු දෙකක් අතර අන්තර් ක්‍රියාවක් කියන්නේ මොකක්ද කියලා. වස්තු දෙකක් එකිනෙකට ස්පර්ශ වෙලා තියෙනවා. වස්තු දෙකක් එකිනෙකට විකර්ෂණය වෙනවා. වස්තු දෙකක් එකිනෙකට ආකර්ෂණය වෙනවා. අපි කියනවා වස්තු දෙකක් අන්තර් ක්‍රියාවක් කරනවා කියලා. වස්තු දෙකක් අන්තර් ක්‍රියාවක් කරනකොට එක් වස්තුවක් මගින් අනිත් වස්තුව මත බලයක් ඇති කරනවා. එතකොට මේ විදිහට වස්තු දෙකම මත බල දෙකක් තියෙනවා. මේ බල දෙක දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි විශාලත්වයෙන් සමානයි. අපි දැන් උදාහරණයක් බලමු. මිනිසෙක් පෘථිවිය මත හිටගෙන ඉන්නකොට අන්තර් ක්‍රියා දෙකක් ඇති වෙනවා. එකක් තමයි මිනිසා පෘථිවියට ආකර්ෂණය වෙලා තියෙන එක. අනිත් එක තමයි මිනිසා පෘථිවියට ස්පර්ශ වෙලා තියෙන එක. දැන් අපි බලමු මිනිසා පෘථිවියට ආකර්ෂණය වෙලා තියෙන හින්දා මිනිසා සහ පෘථිවිය අතර ක්‍රියා ප්‍රතික්‍රියා තියෙන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ පෘථිවිය මගින් මිනිසා මත ඇති කරන බලය. ඒකට කියනවා අපි බර කියලා. මේ තියෙන්නේ මිනිසා මගින් පෘථිවිය මත ඇති කරන බලය. දැන් අපි බලමු මිනිසා පෘථිවිය මත ස්පර්ශ වෙලා ඉන්න හින්දා මිනිසා මත සහ පෘථිවිය මත ඇතිවන ක්‍රියා ප්‍රතික්‍රියා කොහොමද තියෙන්නේ කියලා. මේ තියෙන පෘථිවිය මගින් මිනිසා මත ඇති කරන බලය. ඒකට අපි කියනවා අභිලම්බ ප්‍රතික්‍රියාව කියලා. මේ තියෙන්නේ මිනිසා මගින් පෘථිවිය මත ඇති කරන බලය. නිව්ටන් නියමයේ බලවලට විතරක් නෙවෙයි අතරම ඇප්ලයි වෙන්නේ. අපි සාමාන්‍ය ජීවිතේ ඕනම දෙයකට ඇප්ලයි කරන්න පුළුවන්. අපි මොකක් හරි දෙයක් කරොත් ඒකට අනිවාර්යෙන් රිටර්න් එකක් හම්බ වෙනවා. එතකොට මිනිස්සු කියන්නේ මම නම් මේ කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි මේක කරන්න කියලා. බලාපොරොත්තු වුණත් නැතත් රිටර්න් එකක් හම්බ වෙනවනේ.